එලක සොකල අදත් එක දරන්නේ SDL Sanjaya YouTube channel එකත් එක්ක අද වීඩියෝ එක අපි ඔයගොල්ලෝ අරන් ඇවිල්ලා තියෙන්නේ Antec signature platinum 1300 watt platinum certified power supply එකක මේක fully module unboxing එකක් සහ quick review එකක් full review එකක් නම් මේක. ඉතින් මේක ගැන වීඩියෝ මම දැක්කේ නැහැ හොයාගන්න දෙන YouTube එකේ සිංහලෙන්. ඉතින් ඒක තමයි වීඩියෝ එක ගේන්නේ. මොකද platinum rated ගොඩක් අඩුවට power supply එකක් වෙන කෙනෙක්ට ලංකාවේ යන්න තියෙන මං හිතන විදිහට හොඳම power supply එකක් තමයි මේක. ඉතින් අපි බලමු මේක unbox කරලා කොහොමද මේක විස්තර ටික කියලා. අපිට මේ විදිහට තමයි PSU එකේ box එක බලා ගන්න පුළුවන් වෙන. ඉතින් අපි මුලින් බලමු මේ box එකේ මොන මොනවද අපිට බලා ගන්න පුළුවන් කියලා. මේක මට උස්සලා පෙන්නන්න අමාරුයි. මේක පොඩ්ඩක් heavy. design by Antec in California කියලා මෙතන ගහලා තියෙනවා. A+ platinum කියලා ගහලා තියෙනවා. 1300 පැටර්න් කියලා ආයි ගහලා තියෙනවා. ඊට පස්සේ Japan capacitors ඊට පස්සේ ඔන්න වගේ විස්තර ටිකක් වත්ලා තියෙනවා. මේකේ 10 years warranty එකක් ඔයගොල්ලන්ට Antec එකෙන් හම්බුණාද ලංකාවේ ගත් දෙනවා. මේකට 5 years warranty එක හම්බෙන්නේ. ඒ වගේම මේක OC link තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ power supply දෙකක් එකට කනෙක්ට් කරගෙන වැඩ කරන්න පුළුවන්. උඩ නම් Antec කියලා තියෙන්නේ. size වල ගත්තොත් අපිට මේ විදිහට සඳහනක් තියෙනවා මේ කියන cables ගැන. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තව පොඩි විස්තර මේ graphics card වලට කොහොමද මේව කරන්න තියෙන්නේ කියලා. PCIe වලට කොහොමද මේක use කරන්න කියලා මෙතන තියෙන සඳහන. ආයි පිටිපස්සේ මේක ගැන මේක තියෙන options ගැන ලොකු විස්තරයක් තියෙනවා. හොඳ detail විස්තරයක්. ඉතින් අපි මේක unbox කරලා බලමු දැන්. නේ තව පාරක් unwrap කරන්න දිනවා. ඒක unwrap කරලා බලමු unbox කරලා මොනවද තියෙන්නේ කියලා. අද මම උඩින් ඊට අපරාධ මට මේ සයිඩ් එකේ මේක ඕපන් කරන්න තිබිලා තියෙන මේ විදිහට. ඊට මෙන්න වගේ බොක්ස් එකක් තියෙනවා. ඊට අසන්න මේක එඩිට් ඇදලා ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ බලමු මේක කොහොමද ඕපන් කරන්න තියෙන්නේ කියලා. මේක මේ විදිහට ඕපන් කරලා එන්නෙම ඕපන් කරගන්න තියෙන්නේ. ඔගොන් පේන මේකට අපිට එවලා තියෙනවා cable management වලට ඕන කරන cable types. ඒ වගේම මෙන්න මේක නම නම් දන්නේ නැහැ බොයි. මම මේ වල නම් ඔයගොල්ලන්ට call out දාලා දාන්නම්. ඒතර ඔයගොල්ලන්ට කියව ගන්න පුළුවන්. මේකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට එවලා තියෙනවා මෙතන මට ඉතින් මේක warranty marks හරි case එක වෙන්න ඕනේ. quality warranty කියලා තියෙනවා. ඊට පස්සේ product overview එකක් අපිට මේ විදිහට එවලා තියෙනවා. ඒකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ main power cable එකෙන් power supply එකෙන් ඉඳලා අපේ wall mount එකට එහෙම නැත්නම් UPS එකට plug වෙන එක. ඒකත් හොඳ quality එකකින් තියෙනවා. මගේ machine එකේ දැන්ටත් තියෙන Antec power supply එක 650 එකක්. ඉතින් මගේ upgrades වලට යන්න මට power supply එක මදි වෙන හින්දා තමයි මම power supply එකක් change කරන්න හිතුවේ. ඒකට මම platinum 1300 watt වලට ගියාට පස්සේ මට කිසි ප්‍රශ්නයක් නැතුව මගේ අප්ග්‍රේඩ් ටික ඔක්කොම අවුරුදු ගාණක් යනකම් වුණා කරගන්න පුළුවන්. අපිට මේක ඇතුලේ කේබල්ස් බලාගෙන අපි මේ කේබල්ස් ටික වෙනම බලමු බොයිස්. ඒකක් මම දැන් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපිට මෙන්න මේක අයින් කරගත්තට පස්සේ ෂෝක් එකක් තියෙනවා. අපේ මේන් බාන් දෙහිමත් නැත්තම් signature series platinum rated power supply එක මේ විදිහට බලා ගන්න පුළුවන්. අතනම් බොයිස් මම ඔයගොල්ලෝ මේකේ පොඩි cinematic clip එකක් පුළුවන් වුණොත් දාන්න. මේකේ quality එක නම් සිරාම සුපර් quality එකක් මේකේ තියෙනවා. මේ විදිහට post ටික මෙහෙම බලා ගන්න පුළුවන් වෙන අපිට. Antec signature කියලා ගහලා තියෙනවා. මේ පැත්තේ තියෙන තව hybrid mode on off කරන switch එක. අපි එහෙනම් මේකේ cables ටික ගැන කතා කරමු. මොනවද අපිට cables ඇවිල්ලා තියෙන්නේ කියලා. අපිට මේ විදිහට pack එක දාලා cable ටික වෙලා තියෙන්නේ. අපි ගම්ම බලන්න ඉතින් එළියට මොනවද ටකට් එකක් තියෙනවා. ටීල් පැක් තියෙන්නේ. ඒක අන්බොක්ස් කරන්න බැරුව නම් කියන්න අමාරුයි මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට තියන්න ඒ සඳහන් කළාවත් නැහැ හරියට. අපින්ද ඔබට මම පේන්න තියන්න මම මේකේ තියෙන cable details ටික description එකේ වීඩියෝ එකේ කොහේ හරි ඔයගොල්ලන්ට දාන්න මේක පෙන්නන වෙලාවේ ඔයගොල්ලන්ට ලේසියෙන් බලා ගන්න පුළුවන්. මේ වගේ පැක් එකක් ආයි දෙනවා අපිට. මේ වගේ පැක් එකක් ඔය දෙක තමයි මේ වගේ ලොකු පවුච් එකක දාලා ඉවරලා තිබ්බේ. ඒ වගේ තමයි අපිට මේක ඇතුලේ බලා ගන්න පුළුවන් වුණේ. ඔයගොල්ලෝ දැක්ක අපිට මොනවද තිබ්බේ කියලා.
තෝගන්න මම පවර් සප්ලයි යුනිට් එකේ ෆීඩ්බැක් ෂොට් එකකුත් දාන්න. ඒක බලමු උන්ට අයිඩියා ගන්න පුළුවන් මේකේ කොහොමද ඩිසයින් එක සහ අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක කියලා. අපි දැන් බලමු මේක මගේ මැෂින් එකට හයි කරලා. ඒකෝට එක පෙනෙන්නේ කියන්නේ මම හිතන්නේ පට්ට වෙලා නැහැ කියලා. මොකද මගේ තියෙන්නේ මෙන්න DND කේසින් එක. මේ කේබල් මැනේජ් කරන පට්ටම අමාරුයි. අපි ඒක චෙක් කරලා ඒක හයි කරලා ඔගොන්ට විඩියෝ කරන් එන්න කොහොමද මේක එක්ස්පීරියන්ස් එක කියලා. ඉතින් මේ විදිහට තමයි මගේ පවර් සප්ලයි එක මගේ PC එකට හැම නැත්නම් මගේ කේසින් එකට හයි කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ ක්ලිප් එක රෙකෝඩ් කරන්නේ මගේ පවර් සප්ලයි එක මගේ මැෂින් එකට හැම නැත්නම් කේසින් එකට හයි කරගෙන සතියක් විතර ගියාට පස්සේ මොකද මම සාමාන්‍යයෙන් මගේ මැෂින් එකේ කරන්නේ රෙන්ඩරින් වලට 3D ඇනිමේෂන් වලට ඒවට ග්‍රැෆික් කාඩ් එක නිතරම වැඩ කරනවා. එහෙනම් ගොඩක් කලාවටම ග්‍රැෆික් කාඩ් එකේ ෆුල් ලෝඩ් එකම අදින වෙලාවල් තියෙනවා. ඉතින් ඒවත් එක්ක මට ඔයගොල්ලන්ට හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න පුළුවන් මේ පවර් සප්ලයි එක කොහොමද රිලයබල්ද කියලා. මොකද මැෂින් එක ලොකු ලෝඩ් එකක් යන නිසා. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මම පාවිච්චි කරපු සතිය වගේ කාලයක් ඇතුළත මේ පවර් සප්ලයි එක ගොඩක් හොඳයි. මම කලින් පාවිච්චි කරේ මේ Antec එකේ normal පවර් සප්ලයි එකක්. ඒක gold certified එකක්. සහ ඒක 650 එකක් මම ROG 3060 කාඩ් එකට යූස් කරලා තිබ්බේ. ඉතින් ඒකදී ටික කාලයක් ගියාට පස්සේ පවර් සප්ලයි එකේ හින්දා වෙන්න ඕනේ රතු පාට ලයිට් එකක් පත් වෙන ගත්ත ග්‍රැෆික් කාඩ් එකේ මම හිතුවේ ග්‍රැෆික් කාඩ් එක අවුලක් කියලා. හැබැයි පවර් සප්ලයි එක මාරු කරාට පස්සේ ඒ ලයිට් එක හරි ගියා. ඉතින් ඔයගොල්ලන්ට දෙන්නේ කියන්නේ පවර් සප්ලයි එක හොඳයි. සහ මේ පවර් සප්ලයි එක ගොඩක්ම ලේසි පාවිච්චි කරන්න. මොකද ඔයගොල්ලන්ට පේනවා මෙතන අපේ පවර් සප්ලයි එක ගහලා තියෙනවා අපිට මොන කේබල්ස්ද ඒ පවර් සප්ලයි එක තැනට වදින්න ඕනේ කියලා. සහ මෙතන අපේ කේබල් වලත් බලා ගන්න පුළුවන් මේ කේබල් එක පාවිච්චි කරන්න තියෙන්නේ මොනවටද කියලා. ඇත්තට යූස් මැනුවල් එකක් ඕනෙවත් නැති තරම් ඔයගොල්ලන්ට මේ පවර් සප්ලයි එක පාවිච්චි කරන්න. වගේ මේ කේබල්ස් උනත් හොඳ ක්වොලිටි එකට හදලා තිබ්බා. සහ මේක මේ ගොඩක් හයි කියන්නේ කේබල් එක මේ විදිහට බේඩඩ් විදිහට තිබ්බට මේ කේබල් එක නවන්න කරන්න අමාරු නෑ. ඔයගොල්ලන්ට මේ බලන්න ලේසියෙන් මූව් කරගන්න පුළුවන් කේසින් එක කේබල් මැනේජ්මන්ට් එකට ඕන විදිහට. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මේ පවර් සප්ලයි ටික දිගයි. ඔන්න පේනවා මගේ මේ ගාඩ් එකට හොන්න වෙන්නේ නැතිලා තියෙන්නේ. මෙතන උස සහ පළල දෙකම සාමාන්‍ය ස්ටෑන්ඩඩ් සයිස් එකනේ. සහ හැබැයි මේක දිගයි. ඔයගොල්ලෝ මේ වගේ පවර් සප්ලයි එක පාවිච්චි කරනවා නම් කේසින් එකට මේක ෆික්ස් කරගන්න පුළුවන්ද කියලා මුලින්ම චෙක් කරගෙන ඉන්න. මොකද ඔයගොල්ලන් කේසින් සයිස් එකෙන් පොඩි එකක් නම් මේක ෆික්ස් කරගද්දි ප්‍රශ්න වෙන්න පුළුවන්. මොකද දැන් මට මේ කෑල්ල අයින් කරලා මේ ගාඩ් එක අයින් කරලා මේක යූස් කරන්න බෑ. මේ ගාඩ් එක හින්දා තමයි මේ කේබල්ස් ඔක්කොම මෙතන රැඳිලා තියෙන්නේ. නැත්නම් මේ කේබල්ස් ඔක්කොම නිකන් එළියට එන්න ගන්නවා. ඉතින් ඒ නිසා මේකත් මට තියෙන්න ඕනේ, මේකත් තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ පවර් සප්ලයි එක පර්චේස් කරන්න කලින් අනිවාර්යෙන් ඒවා චෙක් කරගන්න. ඉතින් මට ඕවරෝල් එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලන්ට දෙන්න තියෙන්නේ මේ පවර් සප්ලයි එක ගෙවන ගාන්න ගොඩක් වටිනවා කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ගොඩක් අඩු බජට් එකකට ඔයගොල්ලන්ට හොඳ ප්ලැටිනම් සීරීස් ලොකු පවර් එකක් දෙන පවර් සප්ලයි එකක් ගන්න ඕන නම් මට මේ Antec සිග්නේචර් සීරීස් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේක ගන්න ඕන නම් පර්චේස් කරන්න පුළුවන්. මම පර්චේස් කරන Antec එකකින්. ඒ වගේම ඔයගොල්ලන්ට තවත් මේක එක්ස්පීරියන්ස් කරලා හෝ වීඩියෝ බලලා ඔයගොල්ලන්ගේ choice එක ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් අද වීඩියෝ එකෙන් හමු ගන්නවා.